2022 ඒ කොටසේ 24 වෙනි ප්‍රශ්නය විසඳන්න ගිහිලා දීලා තියෙනවා 4x වර්ග ඍණ 9 සමානයි බිංදුවට. මෙතන 4x වර්ග ඍණ 9 සමානයි බිංදුව කියන එක. 4x වර්ග කියන එක 2x වල සම්පූර්ණ වර්ගය කියලා ලියා ගන්න පුළුවන්නේ. ඍණ 9 තුනේ වර්ගය කියලා ලියා ගන්න පුළුවන් සමානයි බිංදුවනේ. එතකොට 2x ඍණ 3 සමානයි බිංදුවට හෝ 2x ධන 3 සමානයි බිංදුවට කියලා කියන්න පුළුවන්. මෙතන 2x තනි කරගන්න ඍණ 3 අනිත් පැත්තට වෙනවා ධන 3ක් වෙලා එනවා. හෝ 2x ධන 3 එක අනිත් පැත්තට එනවා ඍණ 3ක් වෙලා සමානයි ඍණ 3. ඊළඟට x තනි කරගන්න 3 බෙදීම 2 ධන 3 බෙදීම 2 හෝ මේ පැත්තේ x තනි කරගන්න ඍණ 3 බෙදීම 2.